සුපුරුදු පාඩති අද දිනේදී ඔයාලගේ ගිණුම් කරන දැනුම හොයාගෙන ආපු ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්න. ඉතින් අද දවසේ ඉතාමත් වැදගත් පාඩමක් තමයි කතා කරන්නේ. මොකද මම කලින් වීඩියෝ එක පොරොන්දුන පාඩම ඒ තමයි LKAS 2 කියන ගිණුම් කරන ප්‍රමිතිය. ඉතින් LKAS 2 කියන්නේ මොන ප්‍රමිතියද කියලා ඔයාලා දැනටමත් දන්නවා ඇති. ඒ තමයි තොග පිළිබඳව තියෙන ප්‍රමිතිය. ඉතින් වැඩිපුරම විභාගයේ අහන ප්‍රමිතියෙන් එකක් තමයි මේ LKAS 2 කියන්නේ. එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව එහෙනම් අද අපේ පාඩමට අපි යමු. එතකොට අද අපේ පාඩම වෙන්නේ LKAS 2. ඒ කියන්නේ තොග පිළිබඳ ගිණුම් කරන්නේ. මම මේ පිළිබඳව වීඩියෝ එකක් කරනවා කියලා කලින් අපේ ද්‍රව්‍ය පිරිවැය කියන පාඩමේදී මම ඔයාලට පොරොන්දු එහෙනම් අද අපේ සම්පූර්ණයෙන් අද අපි සාකච්ඡා කරමු LKAS 2 ගිණුම් කරන ප්‍රමිතිය පිළිබඳව. එහෙනම් යමු එහෙනම් අපි පාඩමට. එහෙනම් අපි බලන්න ඕනේ ඉස්සෙල්ලා මේ LKAS 2 ඇයි අපිට අරමුණක් විදිහට දීලා තියෙන්නේ. ඒ කියන්නේ ගිණුම් පිළියෙල කරද්දී LKAS 2 කියලා දෙයක් හඳුන්වලා දෙන්නේ ඇයි ඒකට උත්තරේ තමයි අපිට කැමති විදිහට තොග පිළිබඳව ගිණුම් කියන්න බෑ. ඒකට නිසියම් පිළිවෙත් තියෙනවා, කිසියම් නිර්දේශ තියෙනවා. ඒ විදිහට තමයි මේ අපි තොග පිළියෙල කරන්න ඕන. තොග සම්බන්ධ ගනුදෙනු පිළියෙල කරන්න ඕන. එහෙනම් තොග ප්‍රමිතියේ අරමුණ තමයි ව්‍යාපාරික වෙළඳ භාණ්ඩ හා සම්බන්ධ ගිණුම් කරන පිළිවෙත් නිර්දේශ කිරීම හා උපදෙස් දීම. අපිට කැමති විදියට අපිට ඕන විදියට තොග සම්බන්ධව ගිණුම් තියන්න බෑ. ඒ පිළිවෙත් කරන්න ඕන මේ LKAS 2 කියන ගිණුම් කරන ප්‍රමිතියට අනුව. එතකොට අපි බලමු තොගයක් කියන්නේ මොකක්ද? ඇත්තටම බලන්න තොගයක් කියපම ඕගොල්ලන්ට මොකක්ද ඔළුවට එන්නේ එකපාරටම? ලී අපි හිතමු වඩු මඩුවක තොගේ කිව්වොත් ඔයාලට මොකක්ද එකපාරටම එන්නේ? වඩු මඩුවේ නිපදවන ලී භාණ්ඩ අල්මාරි වෙන්න පුළුවන්, ඇඳන් වෙන්න පුළුවන්, පුටු වෙන්න පුළුවන්. ඒ වගේම ඇඟලුම් ආයතනයක ඒකේ මහලා තියෙන කමිස වෙන්න පුළුවන්, ෂර්ට් වෙන්න පුළුවන්. මේව තමයි තොගයක් කියපු ගාම අපිට එකපාරටම ඔළුවට එන්නේ. හැබැයි තොගයක් කියන්නේ ඒ කියපු නිමි භාණ්ඩ පමණක් නෙමෙයි. එහෙනම් අපි බලමු මොකද්ද මේ තොගයක් කියන්නේ කියලා. සාමාන්‍ය ව්‍යාපාරික කටයුතු වලදී විකිණීමට තබාගෙන ඇති ඒ කියන්නේ නිමි තොග. එවැනි විකිණීමක් සඳහා නිෂ්පාදනය වෙමින් පවතින ඒ කියන්නේ නොනිමි තොග. නොනිමි වලට කියන තව නමක් තමයි කෙරීගෙන යන වැඩ. එතකොට නොනිමි වලට කියන තව නමක් කෙරීගෙන යන වැඩ. ඒ වගේම ඊළඟ එක තමයි නිෂ්පාදන ක්‍රියාවලිය තුල හෝ සේවා සැපීමේදී පරිභෝජනය සඳහා තබා ගන්නා ද්‍රව්‍ය. ඒ කියන්නේ මොකද්ද? අමුද්‍රව්‍ය. එහෙනම් තොගයක් කියන්නේ මොකද්ද? අපේ නිමි තොග, නොනිමි තොග සහ අමුද්‍රව්‍ය කියන තුනේම එකතුව තමයි තොගයක් කියලා කියන්නේ. මෙන්න මේ තොගේ පිළිබඳ මේ දීලා තියෙන නිර්වචනේ මතක තියාගන්න ඕන. එතකොට මම කියවනේ තොගයක් කියන්නේ නිමි තොගයි, නොනිමි තොගයි, අමුද්‍රව්‍යයි කියන තුනේම එකතුව. ඒ කියන්නේ අපිට තියෙනවා ලී මඩුවක්. ලී මඩුවේ තොගේ වෙන්නේ මොකද්ද? එතකොට අර ලී ආශ්‍රිත නිෂ්පාදනය කරන්න ගෙන ආපු ලී අපේ දැව. ඒ වගේම බාගට හදපු පුටු තියනවා නම්, අල්මාරි තියනවා නම් ඒවත් තොගේ. ඒ වගේම සම්පූර්ණයෙන් හදපු පුටු අල්මාරි තියනවා නම් අන්න ඒවත් තොගේ. එහෙනම් මේ තුනේම එකතුව තමයි අපි කියන්නේ තොග කියලා. එතකොට අපි බලමු ව්‍යාපාරයට තොග වඩාත් වැදගත් වීමට හේතුව. හරි. ව්‍යාපාරයට විවිධ අවස්ථාවලදී තොග වැදගත් වෙනවා. ඇයි මේ තොගේ වැදගත් වෙන්නේ? ප්‍රධාන වශයෙන්ම ව්‍යාපාරික ආදායම ඇති වෙන්නේ කුමක් කරාද? මෙන්න මේ කියන තොගේ හරය. එතකොට තොගේ කියන්නේ ඉතාමත් වැදගත් දෙයක්. අපි එහෙනම් බලමු තව වැදගත්කම් මොනවාද කියලා. තොගේ හා ලාභය අතර ඍජු සම්බන්ධතාවයක් පවතී. එහෙයින් වැඩියෙන් හෝ අඩුවෙන් දැක්වීම තුළින් ව්‍යාපාරයේ සත්‍ය ලාභය වෙනස් කළ ඇත. මොකද වෙන්නේ? තොගේ අපිට පුළුවන් ලාභයට බලපෑමක් කරන්න. අග තොගේ වැඩියෙන් දැම්මොත් ලාභෙ මෙච්චර ප්‍රමාණයක් වෙනස් වෙන්න පුළුවන්. මුල් තොගේ වැඩියෙන් දැම්මොත් ලාභෙ මෙච්චර ප්‍රමාණයක් වෙනස් වෙන්න පුළුවන්. එහෙනම් තොගේ කියන්නේ මොකද්ද? අපිට ඉතාමත් වැදගත් දෙයක්. මොකක් හින්දාද? ව්‍යාපාරයේ ලාභයට බලපාන නිසා. දෙවෙනි එක බලමු. තොගේ වත්කමක් වන නිසා ව්‍යාපාරයේ තොග නිවැරදිව ආගණනය නොකිරීමෙන් මූල්‍ය තත්ත්වය පිළිබඳ තොරතුරු නිවැරදි නොවිය. තොගයක් හරියට වාර්තා කරේ නැත්තම්, ඒ කියන්නේ කිසියම් දිනකට අපි ගාව මෙච්චර තොගයක් තියෙනවා කියලා හරියට වාර්තාවක් තියාගත්තේ නැත්නම් අපේ මූල්‍ය තත්ත්වය, ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වය වැරදි විදිහට තමයි පේන්නේ.
තුන්වෙනි එක බොහෝ ව්‍යාපාර තොගවත්කම් ගිණුමක් මගින් අඛණ්ඩව කාල පරිච්ඡේදය පුරා පවත්වා නොගන්නා නිසා කළමනාකරණය සඳහා තොරතුරු නොමැති බැවින් තොග සම්බන්ධ වැරදි හා වංචා සිදුවිය හැකියි. තොගේ පිළිබඳ වාර්තාවක් හරියට තියාගත්තේ නැත්නම් තොගේ පිළිබඳ වැරදි වෙන්නත් පුළුවන්, වංචා වෙන්නත් පුළුවන්. හතරවෙනි එක මූල්‍ය ප්‍රකාශ නිවැරදි පිළියෙල කිරීම සඳහා තොග නිවැරදිව තබා ගන්න ඕන. ඒ කියන්නේ මූල්‍ය ප්‍රකාශ අපි ආයතන නිපදවන මූල්‍ය ප්‍රකාශන ඒවා නිවැරදිව පිළියෙල කරන්න නම් මේ තොග පිළිබඳ වාර්තා නිවැරදි විදියට තියාගන්න ඕන. මෙන්න මේ කියන කරුණු තමයි අපිට තොගයක් වැදගත් වෙන්න හේතු වෙන්නේ. ඊට පස්සේ බලමු අපේ තොග පිරිවැය. තොග පිරිවැය ප්‍රධාන වශයෙන් කොටස් තුනක් තියෙනවා. එතකොට තොග පිරිවැය ප්‍රධාන වශයෙන් කොටස් මෙව්වා. තොගයක් මිලදී ගන්න යනවා පිරිවැයක්, ඒ වගේම තොගයක් පරිවර්තනය කරන්න යනවා පිරිවැයක්. ඒ වගේම අනිකුත් පිරිවැය කියන දේවලුත් මේ තොගේ කියන පිරිවැයට එකතු වෙනවා. දැන් අපි එකින් එක සාකච්ඡා කරලා බලමු. මොනවාද මේ මිලදී ගැනීම පිරිවැය කියන්නේ, පරිවර්තන පිරිවැය කියන්නේ සහ අනිකුත් පිරිවැය කියන්නේ කියලා. පළවෙනි එක තමයි මිලට ගැනීමේ පිරිවැය. හරි, මිලට ගැනීමේ පිරිවැය කියන්නේ මොකද්ද? දැන් හිතමු තොගයක් මිලදී ගන්න යන්න වියදම. තොගයක් මිලදී ගැනීමේදී යන්න වියදම. අන්න ඒකට තමයි කියන්නේ සරලවම මිලට ගැනීමේ පිරිවැය කියලා. මන් දීලා තියෙනවා මෙතන තොගෙහි ගැනුම් මිල, ආනයන තීරු බදු සහ ආපසු අය කරගත හැකි බදු. ප්‍රවාහන වියදම් තොගේ හා මෙහා කිරීමේ වියදම් මානිකුත් අදාළ ඍජු වියදම් තොග මිලට ගැනීමේ පිරිවැයට අන්තර්ගත කෙරේ. එසේම තොග සඳහා යම් වෙළඳ වට්ටම සහ වෙනස් ප්‍රතිදාන ලැබී නැත්නම් ඒවා අඩු කළ යුතු වේ. ඒ කියන්නේ අපි තොගයක් මිලට ගැනීමේදී තොග ගැනුම් මිලක් යනවා. ඒ වගේම තීරු බදු ගෙවනවා. ඊට පස්සේ ප්‍රවාහන වියදම් දරනවා. ඊට පස්සේ තොගේ හා මෙහා කරගන්න වියදම් දරනවා. ඒ කියන්නේ පැටවීමේ සහ බෑමේ කුඩි කියලා පිරිවැයක් දරනවා. ඊට පස්සේ අන්න ඒව අන්තර්ගත වුණාට පස්සේ තමයි අපි ඊවට කියන්නේ තොගයක් මිලට ගැනීමේ පිරිවැයට කියලා. දැන් අපි උදාහරණයකින් එක් බලමු. සඳුන් සමාගම රුපියල් ලක්ෂයක භාණ්ඩ අපනයනය කරන ලදී. ඒ මත ගෙවූ වියදම් මෙසේය. නැව ගාස්තු 10000ක්, රක්ෂණ ගාස්තු 5000ක්, ආනයන තීරු බදු 1000ක්, වැට් එක 13920ක්, එක්කොට ඔක්කොම එකතුව 29920 කියන්නේ නැව ගාස්තු, රක්ෂණ ගාස්තු, ආනයන තීරු බදු සහ වැට් එක ඔක්කොම එකතුව 29920. එතකොට අපේ තොගේ මිලට ගැනීමේ පිරිවැය වෙන්නේ කොහමද? මේ ගැනුම් මිලයි, ගැනුම් මිල ලක්ෂයයි, ඊට පස්සේ මේ එකතුව නැව ගාස්තු, රක්ෂණ ගාස්තු, ආනයන තීරු බදු, වැට් එක එකතුව. ඒ කියන්නේ 29920. එතකොට අපේ තොගෙහි මිලට ගැනීමේ පිරිවැය වෙනවා 1,29,920ක්. තේරුණාද? හරි, ඊට පස්සේ බලමු අපි පරිවර්තන පිරිවැය කියන්නේ මොකක්ද කියලා. පරිවර්තන පිරිවැයක් කියන මොකද? පරිවර්තනය කරනවා. මම සරලව කියන්නම්. අමුද්‍රව්‍යයක් නිමි ද්‍රව්‍යයක් බවට පත් කරන ක්‍රියාවලියට තමයි කියන්නේ පරිවර්තනයක් කියලා. අමුද්‍රව්‍යයක් නිමි ද්‍රව්‍යයක් බවට පත් කරන ක්‍රියාවලිය තමයි කියන්නේ පරිවර්තනයක් කියලා. එතකොට පරිවර්තන පිරිවැයක් කියන්නේ අමුද්‍රව්‍යයක් නිමි ද්‍රව්‍යයක් බවට පත් කරන්නදී දරන වියදම් වලට තමයි කියන්නේ පරිවර්තන පිරිවැය. අමුද්‍රව්‍යයක් නිමි ද්‍රව්‍යයක් බවට පත් කරද්දී දරන වියදම් වලට තමයි කියන්නේ පරිවර්තන වියදම්. මේකේ තියෙන තොගෙහි පරිවර්තන පිරිවැය යන්නේ අදහස් නැහැ. අමුද්‍රව්‍ය නිමි භාණ්ඩ බවට පත් කිරීම සඳහා අදාළ වන ඍජු සහ වක්‍ර වියදම් වෙන දෙකේ එකතුව. ඔයගොල්ලෝ නිෂ්පාදන පිරිවැය කියන පාඩමේදී සාකච්ඡා කරනවා අපි කොහොමද අමුද්‍රව්‍යයක් නිමි භාණ්ඩයක් බවට පත් කරද්දී දරන වියදම්. ඒ දරන වියදම් අපි බෙදනවානේ. ඍජු වියදම්, වක්‍ර වියදම් සහ වෙනත් වියදම් කියලා. අන්න ඒ වලට තමයි කියන්නේ පරිවර්තන පිරිවැය කියලා. එතකොට මේක පොඩ්ඩක් අවධානයෙන් අහගන්න. වක්‍ර වියදම් හිවත් පොදුකාර පිරිවැය ස්ථාවර සහ විචල්්‍ය පොදුකාර පිරිවැය ලෙස වර්ග දෙකක් යටතේ හඳුනාගත හැකිය. ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය නිෂ්පාදන ඒකක අතර බෙදා හැරීමේදී සාමාන්‍ය නිෂ්පාදන ධාරිතාව පදනම් කරගනු ලැබේ. විචල්්‍ය නිෂ්පාදන පොදුකාර නිෂ්පාදන අතර බෙදා හැරීමේදී නිෂ්පාදන කරනු ලබන සත්‍ය ඒකක ගණන පදනම් කරගනු ලැබේ. හරි, මම මේ කරුණ දුන්නේ මේක වැඩි මේක ඔයාලගේ දැනුමට විතරක් තියාගන්න. මේක විභාග වලට අහනවා ඉතාමත් අඩුයි. මේකෙන් කියන්නේ අපි කිසියම් භාණ්ඩයක පිරිවැය හොයද්දී ඒ කියන්නේ ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය යොදාගෙන පිරිවැය හොයද්දී ඒක හොයන්න ඕන සාමාන්‍ය නිෂ්පාදන ධාරිතාව අනුව.
ඊට පස්සේ විචල්්‍ය එක හොයා විචල්්‍ය නිෂ්පාදන පොදුකාරණ එක හොයාගෙන නිෂ්පාදන පිරිවැය ගණනය කරද්දී අපි ඒක හොයන්න ඕන සත්‍ය ඒකක ගණන පදනම් කරගෙන. ඉතින් මේක වැඩිපුරම අහන්නේ නැහැ. ඒ වුණාට ඔයගොල්ලෝ මතක තියාගන්න. අපි බලමු උදාහරණයක්. සීමිත ඩිවුලක් සමාගම රුපියල් ලක්ෂ 10කට වී මිලදීගෙන සහල් පිටි නිපදවා විකුණන ලදී. එහිදී අදාළ වූ වියදම් පහත දැක්වේ. වී සහල් කිරීමට 80000ක් ගිහින් තියෙනවා. සහල් පිටි කිරීමට තව 80000ක්. පිටි පැකට් කිරීමට, ඒ කියන්නේ පිටි එක පැකට් කරන්න 40000ක්. සහල් පැකට්වක් සෙට් ගන්නා සුළු අන්දමින් නිර්මාණයට 20000ක්. බෙදා හැරීම සඳහා 40000ක්. හරි. එතකොට මේකේ පරිවර්තන පිරිවැය කොහොමද එන්නේ? එතකොට පරිවර්තන පිරිවැයට ඇතුළු වෙන්නේ, ඒ කියන්නේ අමුද්‍රව්‍යයක් නිමි ද්‍රව්‍යයක් බවට පත් කරන්න ඇතුළත් වෙනවා නේද? වී සහල් කරන්න ගිය 80000. ඊට පස්සේ සහල් පිටි කිරීමට 80000. ඊට පස්සේ ඒ පිටි කරපුවා පැකට් කරන්න 40000. මෙන්න මෙව තමයි එකතු වෙන්නේ අපේ පරිවර්තන පිරිවැයට. එතකොට අපේ පරිවර්තන පිරිවැය වෙන්නේ ලක්ෂ 2 80000යි 80000යි 40000යි. ඒ කියන්නේ ලක්ෂ 2යි. ඇයි එතකොට අනිත් දෙක එකතු වෙන්නේ නැත්තේ? සහල් පැකට්ටුවක් සිත් ගන්නා සුළු අන්දමේ නිර්මාණයට 20000ක් ගිහින් තියෙනවා. බෙදා හැරීමට 40000ක් ගිහින් තියෙනවා. ඒක මොකද වෙලා තියෙන්නේ? පරිවර්තනයෙන් පස්සේ වෙච්ච දෙයක් නේ. පරිවර්තනයකට අදාළ නැති දෙයක්. අන්න එතකොට මේ දේවල් පරිවර්තන පිරිවැයට එකතු වෙන්නේ. අන්න ඒන තමයි පරිවර්තන පිරිවැයට එකතු වෙන්නේ නැත්තේ. ඊට තුන්වෙනි එක අනිකුත් පිරිවැය. තොග වර්තමාන තත්ත්වයට හා ස්ථානයට ගෙනීමට දරන වියදම් අනිකුත් පිරිවැය වේ. විශේෂ ඇණමුවක් සඳහා නිෂ්පාදනය කළ භාණ්ඩවල මෝස්තර නිර්මාණය කිරීමේ වියදම්. පොත් කර්තෘවරුන්ට ගෙවූ පුරස්කාරය. පොත සමග දෙනු ලබන සංගීත තැටිය පිරිවැය ආදී දැක්විය හැකියි. ඒවා කියන්නේ උදාහරණයක්. කියන්නේ මෝස්තර නිර්මාණයක්, පුරස්කාරයක්, ඊට පස්සේ සංගීත තැටියක් එක්කන්න වගේ දෙන ඒවා. අන්න ඒවා තමයි කියන්නේ අනිකුත් පිරිවැය. තොගේ අනිකුත් පිරිවැය කියන්නේ තොගේ පරිවර්තනය කළාට පස්සේ ඒක විකුණන්න දරන්න යම් පිරිවැයක් දරන්න වෙනවා නම් අන්න ඒව තමයි තොගේ අනිකුත් පිරිවැය කියලා කියන්නේ. ඒ කියන්නේ තොගේ පරිවර්තන ක්‍රියාවලියට පස්සේ දරන වියදම් වලට තමයි කියන්නේ අනිකුත් පිරිවැය. එතකොට අනිකුත් පිරිවැයත් මේ තොග පිරිවැයට එකතු වෙනවා. එතකොට මම පල්ලෙන් දීලා තියෙන තොග පිරිවැයට ඇතුළත් නොකළ යුතු අයිතම. අසාමාන්‍ය ලෙස ද්‍රව්‍ය ශ්‍රමය හා පොදුකාර වියදම් අපතේ යාම. ගබඩා පිරිවැය. තොගේ වර්තමාන ස්ථානයට හා තත්ත්වයට ගැනීමට අදාළ නොවන පරිපාලන පොදුකාර පිරිවැය විකුණුම් වියදම්. මෙන්න මේ කරුණු හතර ඔයගොල්ලෝ මතක තියාගන්න පාඩම් කරන්න අවශ්‍ය නැහැ. මේක ප්‍රමිතිය සඳහන් කරලා තියෙන දෙයක්. ඒ කියන්නේ තොග පිරිවැයට ඇතුළත් කරන්නේ නැති දේවල් හතරක් තමයි මේක. මේක මතක තියාගන්න. ඊට පස්සේ අපි බලමු පිරිවැය සූත්‍ර. ඒ කියන්නේ තොග මිල කිරීමේ ක්‍රම නැත්නම් තොග නිකුත් කිරීමේ ක්‍රම. එතකොට ප්‍රධාන වශයෙන් තොග නිකුත් කිරීමේ මිල ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි FIFO ක්‍රමය, අනිත් එක WAC ක්‍රමය. ප්‍රථම නිකුත් ක්‍රමය, බර තැබූ සාමාන්‍ය මිල ක්‍රමය. මේ දෙක තමයි තියෙන්නේ ඕගොල්ලන්ගේ විෂය නිර්දේශය. තව එකක් තියෙනවා LIFO කියලා. ඒක විෂය නිර්දේශය නෑ. මොකද ඒක ඇත්තම කිව්වොත් ප්‍රායෝගික නොවන මිල ක්‍රමයක් නිසා. හරි, එහෙනම් අපි දැන් බලමු මොකද්ද මේ FIFO කියන්නේ, මොකද්ද මේ WAC කියන්නේ, වැක් ක්‍රමය කියන්නේ මොකද්ද කියලා. FIFO කියන්නේ මෙම ක්‍රමයේදී ප්‍රථමයෙන් ගබඩාවට ලද තොගය ප්‍රථමයෙන් ගබඩාවෙන් නිකුත් කරන්නේ උපකල්පනය කෙරේ. මේ අනුව අවසාන ලද භාණ්ඩවල මිලෙන් අවසාන තොගය සමන්විත වේ. FIFO එකේ කියන්නේ පුතේ මෙහෙමයි. ඉස්සල්ලාම ආපු තොගේ තමයි අපි ඉස්සල්ලාම නිකුත් කරන්නේ. එක්ක විකුණන්න නැත්නම් නිෂ්පාදනය කරන්නේ. ඉස්සල්ලාම ආපු තොගේ තමයි අපි ඉස්සල්ලාම නිකුත් කරන්නේ. අන්න ඕක තමයි FIFO එකෙන් කියන්නේ. ඊට පස්සේ WAC එකෙන් කියන්නේ යම් නිශ්චිත දිනකට ගබඩාවේ පවතින තොගේ බඩතබඩ සාමාන්‍ය වටිනාකම මත පදනම් වෙමි. භාණ්ඩ නිකුත් කිරීමේ මිල තීරණය කරයි. මෙහිදී බඩතබඩ ලබන්නේ දිනට අදාළ තොගේ පවතින ඒකක ගන්න. බඩත සාමාන්‍ය ක්‍රමය කියන්නේ මෙහෙමයි. අපේ භාණ්ඩ නිකුත් කරද්දී මුළු තොග ගාන මුළු තොගේ වටිනාකම බෙදනවා තොගේ ඒකක ගාන. ඒ කියන්නේ භාණ්ඩ ඒකකයක් විකුණන්න පුළුවන්, භාණ්ඩ ඒකකයක් නිකුත් කරන්න පුළුවන් ඇවරේජ් එක හොයාගන්න. අපි දන්නවනේ ඇවරේජ් එක හොයාගන්න විදිහනේ. වටිනාකමකින් ඒ ඒකක ගාන බෙදනවා. අන්න එතකොට තමයි ඇවරේජ්. WAC එකෙන් කරන්නේ
ඇවරේජ් එකක් හොයාගන්න එක. ඒ කියන්නේ තොගේ සාමාන්‍ය අගය කියන එක හොයාගන්න එක. හරි ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද FIFO ක්‍රමයට සහ WAC ක්‍රමය කියන එක යොදාගෙන ගබඩා ලෙජරයක් පිළියෙල කරන්න නැත්නම් තොග ලෙජරයක් මේ පිළියෙල කරන්න කියලා. එහෙනම් මේ ගාන ඕගොල්ලෝගේ පොතේ හරි සටහන් කරන තැනක හරි ලියා ගන්න ඉක්මනට අපි බලමු එහෙනම් දැන් FIFO ක්‍රමයට හා WAC ක්‍රමයට කොහොමද ගබඩා ලෙජරයක් පිළියෙල කරන්න කියලා. හරි අපි දැන් බලමු කොහොමද FIFO ක්‍රමයට ගබඩා ලෙජර නැත්නම් තොග ලෙජරයක් නිකුත් කරන්න කියලා. එහෙනම් අපි ඉස්සෙල්ලාම ඒක රෝල් කරගෙන ඉන්න ඕනේ. දැන් මම රෝල් කරලා තියෙනවා බලන්න. දිනේ විස්තරය එතකොට ලැබීම් තීරුව තියෙනවා ඒකක ගණන ඒකක මිල සහ මුළු වටිනාකම. ඊට පස්සේ නිකුත් කිරීමේ තීරුව ඊට පස්සේ ඒක තුනකට බෙදුවා ඒකක ගණන ඒකක මිල සහ වටිනාකම කියලා. ඊට පස්සේ අපේ ශේෂයේ තියෙන තීරුව ශේෂයේ කියන තීරුවේ ඒකක ගණන සහ වටිනාකම කියලා මම එකක් බෙදුවා. හරි දැන් අපි එහෙනම් ගානේ තියෙන දේවල් දැන් මේ ගබඩා ලෙජරේට දාමු. හරි එතකොට ගානේ තියෙනවා 5යි 1 ශේෂයේ තියෙනවා 5යි 1 කියලා දිනේ දැම්මා. විස්තරයට ශේෂය ඕනනම් අපිට දාන්න පුළුවන් ලැබීම් එකට. ඒ වගේම ශේෂය අපිට දාන්න පුළුවන් ඒකක වටිනාකම කියන ඒ අර ශේෂය කියන තීරුවට. එහෙනම් අපි මම මෙහෙම කරන්න මම ලැබීම් වලටත් දාලා ශේෂයටත් දාන්න ඉතින් පෙන්නනවා. එහෙනම් ශේෂය අපිට තියෙනවා ප්‍රමාණය 1000ක් ඒකක එක මිල 20ක්. එහෙනම් ප්‍රමාණය ඒකක ගන්න 1000ක් ඒකක එක මිල 20ක්. එතකොට වටිනාකම කීයද? වටිනාකම 20000. එතකොට ඒක තමයි දැනට අපේ ගබඩාවේ තියෙන ශේෂය වෙන්නේ. එතකොට ඒකක ගණන 1000යි වටිනාකම 20000යි. මෙතනට දාන්නේ ශේෂය කියන එකට දාන්නේ ඒකක ගණන සහ ඒකකවල මුළු වටිනාකම කියන එක. ඒකකවල මුළු ඒ කියන්නේ මුළු වටිනාකම තමයි 1000 20000. ඊට පස්සේ ගානේ තියෙනවා 5යි 2 ලැබීම්. 5යි 2 ලැබීම් ප්‍රමාණය 3000 ඒකක එක මිල 40ක්. එතකොට ඔක්කොම ඒක ගාන 3000ක් තියෙනවා ඒකක එක මිල 40. එතකොට වටිනාකම වෙනවා 1,20,000ක්. එතකොට මේක අපි දානවා මෙහෙමම අපේ ශේෂ මේ වෙද්දි ශේෂය. එතකොට ඒකක මේ වෙද්දි ඔක්කොම කීයක් තියෙනවද? 1000කුත් 3000කුත් මේ තියෙන අපි ගාව දැන් තියෙන ඒක. එහෙනම් ඒකක ගන්න මේ වෙද්දි ඔක්කොම තියෙනවා 4000ක්. එතකොට 4000ේ වටිනාකම කීයද? 20000යි 1,20,000. මේකයි තමයි මේ ඔක්කොම 4000 හැදලා තියෙන්නේ. 4000ක් තියෙනවා අපි ගාව තෝගේ මේකෙන් 1000කුත් මේකේ 3000කුත්. ඒක ඔක්කොම වටිනාකම කීයද? මෙන්න මේ 20000යි මෙන්න මේ 1,20,000. ඔක්කොම තෝගේ දැන් අපේ වටිනාකම විදිහට කීයක් තියෙනවද? 1,40,000. එහෙනම් ඒක දාගන්නවා මම ශේෂය කියන තීරුවට. හරි ඊට පස්සේ ඒක දැම්ම අපි යන් ඊළඟ ගණන දෙනුවට 5යි 3 නිකුත් කරලා තියෙනවා. 5යි 3 නිකුත් කිරීම. 5යි 3 නිකුත් කරලා තියෙනවා කීයක්ද? 2000ක්. නිකුත් කරලා තියෙනවා ඒකට 2000ක්. හරිද? 2000 දැම්ම දාන්න එපා. මොකද 2000 නිකුත් කරලා තියෙනවා. අපි දැන් මෙහා දන්නේ FIFO ක්‍රමයට. ඉස්සල්ලා එන තොගේ තමයි ඉස්සල්ලාම නිකුත් කරන්නේ. එහෙනම් අපි බලමු කොහොමද දාන්නේ කියලා. දැන් අපි යමු අපේ උඩට ගබඩා ලෙජරේ උඩට ඒකක 1000ක් තියෙනවා ඒකක 3000ක් තියෙනවා. ඉස්සල්ලාම ලැබෙන්නේ කොහොකද? මෙන්න මේගොල්ලෝ ඒකක 1000 කට්ටිය. එහෙනම් අපි මෙයාලව ඉස්සල්ලා යවන්න ඕන. මෙන්න මේ ඒකක 10 කට්ටියව ඉස්සල්ලා යවන්න ඕන. එහෙනම් ඒකක 1000යි කියලා දැම්මා. එයාලව නිකුත් කරන්න ඕන ඒ අදාළ මිලට. එහෙනම් ඒකක 10 නිකුත් කරන්න ඕන 20 ගානේ. එහෙනම් 20000යි වටිනාකම. තාම ඉවරද නිකුත් කිරීම නැහැ. තව 1000ක් යවන්න ඕනේ. එතකොට මේ 1000 යවන්නේ මෙන්න මෙයාගේ. එතකොට ඒ 10යි මේ 3000න් තමයි ඒ 10 වෙනම් ඒ 1000 නිකුත් කරන්න දානවා. නිකුත් කරන මිලවන්නේ 30. 3000ට අදාළ මිල එහෙනම් 40. එහෙනම් ඒකේ වටිනාකම 40000. එහෙනම් ඔක්කොම අපේ නිකුත් කිරීමේ වටිනාකම කීයද?
60,000. හරි දැන් නිකුත් කරාට පස්සේ අපේ දැන් ශේෂය ගන්න ඕන. අපි ගාව එතකොට ඉතිරි වෙලා තියෙන කවුරු විතරද? මෙන්න මේ කියන අය විතරයි ඉතිරි වෙලා තියෙන්නේ. එතකොට මේ 3000 නොත් 1000ක් යවුවා. ඒ 3000ටයි 1000ක් මෙන්න මෙයාව යවුවා. එතකොට කීයක්ද ඉතුරු? 2000ක් ඉතුරු. ඒකක 2000ක් ඉතුරු. ඒකක 2000ක් ඉතුරුයි. එතකොට ඒකක 2000 වටිනාකම කීයද? 40 ගානේ ගන්න ඕනේ කියන්නේ. මේ වෙද්දි ඔක්කොම තොගේ වටිනාකම අපි ගාව තියෙන තොගේ වටිනාකම කීයද? එතකොට මේ වෙද්දි 80000යි. ඕක කලින් මේක ගන්න තව විදියක් තියෙනවා. කලින් අපි අන්තිමට ශේෂ පෙන්වුවේ කීයද? 40000. එතකොට 40000 අන්තිමට ශේෂය පෙන්නද්දී ඊට පස්සේ අපි නිකුත් කරා කීයකටද? 60000ක් නිකුත් කරේ. කියන්නේ වටිනාකම 60000ක් වෙන බාන්න නිකුත් කරේ. එතකොට 7,40,000න් මේ 60000 අයින් වුණාට පස්සේ එනවා අපිට 80000ක්. ඒක ගන්න පුළුවන් තව විදියක්. හරි ඊට පස්සේ අපි ගන්නට 5යි 4 ලැබීම් 3000ක් තියෙනවා. 5යි 4 ලැබීම් 3000ක් තියෙනවා. ඒ ඒකකයේ වටිනාකම දීලා තියෙන්නේ 30යි. එතකොට ඔක්කොම 90,000 එහෙනම් ලැබීම් ලැබුණාට පස්සේ අපි දැන් ශේෂ තීරුවට දානවා. දැන් අපි ගාව ඔක්කොම කීයක් තියෙනවද? මේ 2000යි මේ 3000යි. ඒකක ඔක්කොම 5000ක් තියෙනවා. 5000. එතකොට ඔක්කොම වටිනාකම කීයද? මෙන්න මේ 80000යි මේ 90,000යි කීයද? 1,70,000. එහෙනම් මේ 1,70,000 දානවා ශේෂයේ තීරුවේ වටිනාකමට 1,70,000යි. හරි ඊට පස්සේ නිකුත් කිරීම තියෙනවා අය 5යි 5 4,000. නිකුත් කිරීම 5යි 5 නිකුත් කිරීම තියෙනවා 4,000. 4,000ක් අපි දැන් නිකුත් කරන්න ඕන. අපි දැන් බලමු කොහොමද මේ 4,000 දාන්නේ. හරි. අපි ගාව දැන් ඉතුරු වෙලා ඉන්න අය කොහෙද ඉන්නේ? මෙයාගෙන් 1000ක් ඉතුරුයි. ඒ වගේම මෙයාගෙන් තමයි අනිත් 3,000 තියෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ 4,000 බෙදන්නේ කියලා. එහෙනම් sorry. මෙයාගේ 2,000ක් තියෙනවා. 3,000 එක්කෙනාගේ කලින් 3,000ට එක්කෙනාගේ 2,000ක් යවුවා. එතකොට 2,000ක් තියෙනවා. එහෙනම් අපි නිකුත් කිරීම කරන්න ඕන කොහොමද? මෙයාගෙන් 2,000කුත් මෙයාගේ 2,000කුත් තේරෙනවනේ. මම හිතනවා ඔයගලන්ට තේරෙනවා කියලා. එහෙනම් අපි නිකුත් කිරීම කරමු දැන්. මෙයාගේ 2,000ක් දැනට ඉතුරු වෙලා තියෙනවා. එයා තමයි ඉස්සල්ලාම ආවේ. එහෙනම් ඒ 2,000 අපි දානවා. 2,000 වටිනාකම 40,000 කියන්නේ 80,000යි. ඊට පස්සේ මෙයාගෙනුත් යනවා 2,000. ඉතුරු 2,000 යවන්නේ මෙයාගේ. මෙයා ඔක්කොම 4,000ක් යනවනේ. 4,000න් 2,000 මෙයා දැම්මා. ඊට පස්සේ ඉතුරු 2,000 මෙයාගේ. එහෙනම් ඉතුරු 2,000 යාගෙන් යවනවා. එයාගේ වටිනාකම ඒකක 30 කියන එක තමයි යොදාගන්නේ. එහෙනම් 60,000යි. ඔක්කොම නිකුත් කරන එකේ වටිනාකම 1,40,000. දැන් බලමු අපේ ශේෂය. ශේෂය කොහොමද ගන්නෙ? මෙයා නේද ඉතුරුලා තියෙන්නේ. මෙයාගේ කීයක් ඉතුරුද? මෙයා 3,000ක් හිටියා. 3,000න් 2,000ක් හේව. එහෙනම් 1,000ක් ඉතුරුයි. 1,000ක තොගයක් ඉතුරුයි. ඒ 1,000 පිට කරන්නේ කීයක ගන්නද? 30 ගන්න. එහෙනම් 30,000යි. ශේෂය වෙන්නේ 30,000යි. ඊට පස්සේ අපි ගමු 5යි 6 කම්මලෙන් ආපසු වෙන. ඒ කියන්නේ කම්මලට පුත් කරපු වලින් ආපසු වෙනවා. 5යි 6 ආපසු වෙමු. කීයක් එනවද? ඒකක 500ක් 40 නිකුත් කළ කියන්නේ කම්මලෙන් අපිට නිකුත් කරලා දෙන්න. එහෙනම් 500ක් එනවා 40 ගන්න. ඒ කියන්නේ 20,000ක තොගයක් එනවා. එතකොට දැන් මෙහෙමම අපිට පුළුවන් දැන් අපේ ශේෂය දාන්න. එහෙනම් අපි ගාව දැන් ඔක්කොම තොග ඒකක කීයක් තියෙනවද? මේ 1000යි මේ 500යි 1,500යි. ඊට පස්සේ තොග වල ඔක්කොම වටිනාකම කියන්නේ කලින් තිබ්බ 30,000 අලුතෙන් ආවා 20,000 කියන ඔක්කොම වටිනාකම 50,000යි. හරි. දැන් ඔහොමයි අපේ ගවඩා ලෙඩේ හැදුවේ. තාම ඉවර නෑ. මේකේ මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ගන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඔන්න බලන්න. මේ තියෙන ශේෂයේ තීරුවේ
මෙන්න මේක. ඒකක 1500යි. ඒකේ වටිනාකම 50000යි. මේක මොකද්ද අපේ? මේක මොකද්ද? මේකට තමයි අපේ කියන්නේ අගතොගය. අගතොගය නැත්නම් අගතොගේ වටිනාකම. අගතොගේ වටින මේක තමයි කියන්නේ අගතොගේ කියලා. අගතොගේ වටිනාකම කීයද? 50000යි. හරි ඊට පස්සේ දැන් ඔයාලා ඉදිරියේ තව තැනකට යන්න මෙන්න මෙතන ආරම්භයේ ශේෂයක් තියෙනවා. මේක මොකද්ද අපේ එතකොට? මේක තමයි අපේ ආරම්භක තොගය. මේක තමයි අපේ ආරම්භක තොගය. හරිද? ඊට පස්සේ මේ ගබඩාවෙන් කොච්චර ප්‍රමාණයක් කොච්චර වටිනාකම් තියෙන ඒවා විකුත් කරලා තියනවාද කියලා අපිට ගන්න පුළුවන් මෙන්න මෙතන. මෙන්න මේව එකතු කරපුවාම නිකුත් කිරීම වල ඒක ගන්න ඒකක මිල වටිනාකම් කියන ඒවා එකතු කරපුවාම අපිට ගන්න පුළුවන් කොච්චර ඒක ප්‍රමාණයක් නිකුත් කරලා තියනවාද කොච්චර වටිනාකම් තියෙන ඒවා නිකුත් කරලා තියනවාද කියලා මෙන්න මේ නිකුත් කිරීම එක අපි බලන්නට එකතු කරලා ගත්තොත් පුළුවන්. එතකොට ලැබුණ ඒවා අපිට ගන්න පුළුවන් මෙන්න මේ කියන ඒවා එකතු කරගෙන. තේරුණාද? මෙන්න මේ කියන එකතු කරගෙන අපිට පුළුවන් අපිට ලැබුණ තොගේ වටිනාකම සහ තොග ප්‍රමාණය කියන ඒවා ගණනය කරන්න. එතකොට මෙන්න මේ කියන ඒවා එකතු කරාට පස්සේ මේවලට අපි මොකක්ද කියන්නේ? මේ වටිනාකම මෙතන දෙන වටිනාකමට ලැබීම වල වටිනාකමට මොකක්ද අපි කියන්නේ? ගැනුම් කියලා අර්ථ දක්වන්න පුළුවන්. ගැනුම් කියලා අර්ථ දක්වන්න පුළුවන්. දැන් මේකෙදි ආපසු එවුමකුත් තියෙනවා. එතකොට ඒ ආපසු එවුමක් විදිහට අපිට ගන්න පුළුවන් සුද්ධ ගැනුම් කියලා ගන්න පුළුවන්. ඒක මම හිතනවා දැන් 5-4 කියන ක්‍රමය යොදාගෙන ගබඩා ලිපියක් හදන දැනුම දැන් ඔයගලන්ට ලැබෙන්නේ නැති කියලා. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ ගන්න WAC ක්‍රමයට නැත්නම් රැක් ක්‍රමයට හදන්නේ කොහොමද කියලා. හරි දැන් අපි බලමු කොහොමද ඒ ගානම WAC ක්‍රමයට හදන්නේ කියලා. ඉතින් මේක කරන්නේ WAC ක්‍රමයේදී ඒ තොගේ නිකුත් කරන මිල තොගේ එකකයක් නිකුත් කරන මිලවන්නේ ඒකට සූත්‍රයක් තියෙනවා. එතකොට මේ සූත්‍රය දැන් මේ තිර යටින් පේනවා. ඒවල සූත්‍රය ලියාගන්න බඩත සාමාන්‍ය මිල සමානයි. හරි දැන් බලමු එතකොට අර ගානම අපි WAC ක්‍රමයට හදලා වැක් ක්‍රමයට හදලා. එතකොට 5යි 1 ශේෂය අපි දා ගන්නවා ආයේ 5යි 1 ශේෂයේ විදියට ප්‍රමාණය 1000 ඒකක 20ක්. එතකොට වටිනාකම කීයද? 20000යි. එතකොට ඒකක 1000 දානවා ශේෂයකට වටිනාකම එකට 20000යි. ඊපස්සේ 5යි 2 ලැබීම් තියෙනවා 3000 ගානේ 40යි. sorry 5යි 2 ලැබීම් තියෙනවා 40 ගානේ 3000. එතකොට 5යි 2 දානවා ලැබීම් කියලා ඒකක ගාන 3000යි ඒකකේ කුල 40යි. එතකොට ඔක්කොම වටිනාකම් කීයද? 1,20,000යි. එතකොට අපි ශේෂයේ තීරුවට දානවා කීයද? ඒකක ගාන මේ විදි 4000ක් තියෙනවා. වටිනාකම මේ විදි 1,40,000 තියෙනවා. 1,40,000 තියෙනවා. ඊට පස්සේ 5යි 3 නිකුත් කරනවා 2000. 5යි 3 නිකුත් කරනවා 2000. එතකොට නිකුත් කරද්දී WAC ක්‍රමයේ අනුගමනය කරන නිකුත් කරන්න ඕන. එතකොට ගන්න ඕන තොගයක සාමාන්‍ය මිල ගන්න ඕන. දැන් නිකුත් කරන්න ඕන කීයක්ද? 2000යි. එහෙනම් අපි 2000 දාගමු නිකුත් කිරීමට අදාළ 2000. අර මේ 2000 අපි කීයකටද විකුණන්න ඕන? අපි දැන් ඒක තමයි බලන්නේ. ඒක බලන්නේ දැන් අපි ගාව තියෙනවනේ වටිනාකම කීයද? තොගේ වටිනාකම 1,40,000යි. තොගේ එකක ගණන කීයද? මේ 4000යි වටිනාකම 1,40,000. එහෙනම් 1,40,000 බෙදනවා. එක එකයක් නිකුත් කරන්න ඕන කීයටද කියලා බලන්න. අපි එහෙනම් ඒක බලමු. එහෙනම් එක ඒකකයක් රුපියල් 35 ගානේ නිකුත් කරන්න ඕන. මේක එකකයක් අපි නිකුත් කරමු රුපියල් 35 ගානේ. ඒකකයේ මිල 35යි වටිනාකම 70,000. එහෙනම් ඒකකත් විදිහට මම හිතනවා බලන්න තේරුණා කියලා.
එහෙනම් අපි දැන් ශේෂය ගමු. අන්තිමට 4000ක් තිබ්බත් ඔගේ දැන් 2000 නිකුත් කළාට පස්සේ කීයක්ද ඉතුරු? තව 2000යි. එහෙනම් මේ 2000 දැන් මම මේක ඉස්සරහින් 2000 වටිනාකම කීයද? එතකොට ගන්න 35 ගන්න. 35 ගන්න කීයද? නැත්නම් අනිත් විදිය තමයි 1,40,000න් මේ 70,000 අඩු කරන්නේ. එහෙම ලේසි. 1,70,000න් නිකුත් කිරීම 70,000 අඩු වුණාම වටිනාකම කීයද? 70,000යි. ඔව් අනිත් විදියට තමයි ඉතුරු වෙලා තියෙන්නේ කොහොමත් ඔක 2000යිනේ. 2000 වටිනාකම ගණනය කරන්න 35 ගන්න. එතකොට දෙනවා 70,000යි. හරි ඊට පස්සේ බලමු තොග ලැබීම 3000යි. තොගයක් ලැබෙනවා 5යි 4 ලැබීම 3000ක් ලැබෙනවා. තොග 3000ක් ලැබෙනවා රුපියල් 30 ගන්න. ඒ කියන්නේ 90යි වටිනා 90,000යි වටිනා ගන්න. මේකත් එක්ක අපි දාමු අපේ ශේෂයට. එහෙනම් ඔක්කොම කලින් 2000ක් තිබ්බා. දැන් 3000ක් හම්බුණා. ඔක්කොම ඒකක කීයක් තියෙනවද? 5000ක් තියෙනවා. 5000. එහෙනම් ඔක්කොම වටිනාකම් කීයද? 70,000යි 90,000යි 1,60,000යි. 1,60,000යි. ඊට පස්සේ තොග නිකුත් කරනවා ආයේ 5යි 5 තොග නිකුත් කරනවා. කීයක්ද නිකුත් කරන්නේ? තොග 4,000. තොග නිකුත් කරන්නේ ඒකට 4,000. එතකොට දැන් ආයේ අපි බලන්න ඕන එක එකක් කීයකටද නිකුත් කරන්න ඕනේ කියලා. එතකොට ඒක බලන්න කොහොමද? 1,60,000 බෙදනවා 5යි. 1,60,000 බෙදනවා 5යි. හරි එතකොට එක වටිනාකම අපිට එනවා රුපියල් 32යි. එහෙනම් ඒක කියන්නේ නිකුත් කරන්න ඕනේ කීය ගානද? 32 ගාන. එහෙනම් 32යි එතකොට නිකුත් කිරීමේ වටිනාකම තමයි අපිට එන්නේ 1,38,000යි. 1,38,000. එතකොට දැන් අපි එහෙමත් එක්කම අපේ ශේෂය දාගමු. ශේෂය දැන් අපි ගාන අන්තිමට බලද්දි නිකුත් කරන්න කලින් තිබ්බයි ඒකක 5000. දැන් 4,000 නිකුත් කරා. එහෙනම් ඒකක දැන් කීයක් ඉතුරුද? ඒකක කීයක් ඉතුරුද? 1000යි. එන්නේ ඒකට 1000ක් ඉතුරුයි. එහෙනම් ඒකක 1000 ගන්නකොම 10 වටිනාකම 1,60,000න් 1,38,000ක් අඩු කරනවා. 1,60,000න් 1,38,000ක් අඩු වුණා. අපිට එනවා 22,000යි. එතකොට අපිට ශේෂය ආවා 22,000. ඊට පස්සේ අපිට තව එකක් තියෙනවා කම්මලෙන් ආපසු එවනවලු ඒකක ගන්න. 5යි 6 ආපසු ඒකක 500ක් අපිට එවනවා. ඊට පස්සේ ඒකක අපිට ලැබෙන මිල වෙන්නේ 40. ඒ 40 ඔක්කොම 20,000. එහෙනම් මේක එක්කම ලැබුණත් එක්කම අපි දැන් ශේෂයේ තීරුවට ගන්නවා. බාණ්ඩ මේ විදිහේ 1,500ක් තියෙනවා. ඔක්කොම 20,000 වටිනාකම 42,000යි. හරි. එතකොට ගබඩා ලෙජරේ හැදුවට පස්සේ තොග ලෙජරේ හැදුවට පස්සේ අපි කරන්න ඕන තව දේ අන්තිම දේ තමයි මෙන්න මේ තීරුව ඔක්කොම ටික අපි එකතු කරලා බලන්නට ගන්න. මේ තීරුව ඔක්කොම ටික එකතු කරලා බලන්නට ගන්න. එතකොට WAC ක්‍රමයට අනුව අපේ අගතොගේ වටිනාකම කීයද? 42,000යි. තේරුණාද? FIFO ක්‍රමයේදී ආවේ වෙන ගාන. හැබැයි WAC ක්‍රමය අනුව අගතොගේ ආව අපිට 42,000. ඉතින් මම හිතනවා දැන් WAC ක්‍රමය සහ FIFO ක්‍රමය අනුව ඕගොල්ලන්ට ගානක් හදාගන්න කොහොමද? ඒ අනුව දැන් ඔයාලා දන්නවා කොහොමද FIFO ක්‍රමයේදී නිල ක්‍රමය වෙන්නේ WAC ක්‍රමයේදී නිල ක්‍රමය ඇති වෙන්නේ කියලා. හරි දැන් අපි එන ගානේ ඉතුරු ටික අපි එන පහඩම ඉතුරු ටික බලමු. හරි අපි දැන් සාකච්ඡා කරා කොහොමද FIFO ක්‍රමයෙන් සහ WAC ක්‍රමයෙන් අපි ගබඩා ලෙජරයක් නැත්නම් තොග නිකුත් කිරීමේ ක්‍රමයක් හදන්නේ කියලා. ඊට පස්සේ දැන් අපේ පාඩම වෙන්නේ
ඊළඟ අනුමාතෘකාව වෙන්නේ ශුද්ධ උපලබ්ධි අගය. ශුද්ධ උපලබ්ධි අගය කියන එක ඉතාමත් වැදගත්. මොකද හැම අවුරුද්දකම උසස් පෙළ ප්‍රශ්න පත්‍රයේ අහන දෙයක් තමයි ශුද්ධ උපලබ්ධි අගය කියන්නේ. ඉතින් මේක දැනගන්න එක ඉතාමත් වැදගත්. එහෙනම් අපි යමු මොකද්ද මේ ශුද්ධ උපලබ්ධි අගය කියන්නේ මොකද්ද කියලා. හරි. තොගයක් සාමාන්‍ය ව්‍යාපාර කටයුතුවලදී විකිණීමට අපේක්ෂිත විකුණුම් මිලෙන් එම තොගය තවදුරටත් සම්පූර්ණ කිරීම සඳහා වැය වේවැයි අපේක්ෂිත පිරිවැය සහ අපේක්ෂිත විකුණුම් වියදම් අඩු කළ පසු ලැබෙන අගය. ශුද්ධ උපලබ්ධි අගය කියන්නේ අපි ව්‍යාපාර කටයුතු කරගෙන යද්දී අපි තොගයක් විකුණන්න ඉන්නවා නම් යම් මිලකට. ඒ කියන්නේ තොගයක් විකුණන්න අපේක්ෂා කරන්න ඉන්න මිලක් තියෙනවා. ඒ මිලෙන් අපේක්ෂිත ඒ මිලෙන් ඒ තොගේ විකුණන්න දරන ඒ මිලෙන් ඒ තොගේ විකුණන්න දරන්න ඕන අපේක්ෂිත පිරිවැය සහ අපේක්ෂිත විකුණුම් වියදම් අඩු කළාට පස්සේ ලැබෙන අගයට තමයි කියන්නේ ශුද්ධ උපලබ්ධි අගය. ඒ කියන්නේ විකිණීමට තොගේ විකිණීමට අපේක්ෂිත මිලෙන් විකිණීමේදී දරන්න වෙන පිරිවැය සහ විකිණීමේදී දරන්න වෙන විකුණුම් වියදම් අඩු කරාට පස්සේ ලැබෙන අගයට තමයි කියන්නේ ශුද්ධ උපලබ්ධි අගය. එතකොට ශුද්ධ උපලබ්ධි අගය ගන්න විදිය තමයි අපේක්ෂිත විකුණුම් මිලෙන් අපේක්ෂිත විකුණුම් වියදම් අඩු කරන්න ඕන. හරිද? එතකොට උදාහරණයක් තියෙනවා ඇඳක විකුණුම් මිල 20000යි. ඊට පස්සේ කියන අපේක්ෂිත නිම කිරීමේ වියදම පොලිස් සඳහා සමය 1000ක් අපේක්ෂිත විකුණුම් වියදම. ඒ කියන්නේ ගෙන යාමේ කුලී 50000ක්. එතකොට මේ දෙකම මොකද්ද? ඇඳක විකුණුම් මිල කියන්නේ අපේක්ෂිත විකුණුම් මිල. එතකොට යටින් දීලා තියෙන 1000යි 500යි. ඒ කියන්නේ 1500 මොකද්ද? අපේක්ෂිත විකුණුම් වියදම. එහෙනම් අපේ ශුද්ධ උපලබ්ධි අගය කීයද? 20000න් 1500ක් අඩු වුණාම 18500. ඔන්න ඕක තමයි අපේ ශුද්ධ උපලබ්ධි අගය කියන්නේ. හරි ඊට පස්සේ අපි බලමු කොහොමද අපේ මේ තොග දැන් ශුද්ධ උපලබ්ධි අගය ගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. අපි බලමු මොකක්ද ඒ ක්‍රම කියලා. ඒ වලට කියනවා අපි තොග අගය කිරීමේ ක්‍රමය කියලා. එතකොට තොගෙහි පිරිවැය සහ තොගෙහි ශුද්ධ උපලබ්ධි අගයෙන් අඩු අගයට තොගේ ගණනය කිරීම පාදක කරගන්නා ක්‍රම කීපයක් තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි අයිතම ක්‍රමය, දෙවෙනි එක තමයි කාණ්ඩ ක්‍රමය, grouping method and item by item basis. මේ දෙක තමයි අපේ මේ තොග පිරිවැය සහ තොගේ ශුද්ධ උපලබ්ධි අගය ගණනය කරන්න පුළුවන් ක්‍රම දෙක. ඉතින් මේක මම ගාණක් ඇසුරෙන් ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. එතකොට මෙන්න මේ වගු ඔයගොල්ලෝ ඉක්මනට ලියා ගන්න ඕගොල්ලන්ගේ සටහන් පොතේ. ඊට පස්සේ අහන ප්‍රශ්න දෙක තමයි මේක මුළු තොග පදනමට නැත්තම් කාණ්ඩ පදනම යටතේ අවසාන තොගය ගණනය කරන්න තියෙනවා. අයිතම් ක්‍රමයේ යටතේ අවසාන තොගය ගණනය කරන්න තියෙනවා. එහෙනම් දැන් අපි බලමු කොහොමද කාණ්ඩ ක්‍රමයේ සහ අයිතම් ක්‍රමයේ යටතේ තොගේ පිරිවැය සහ ශුද්ධ උපලබ්ධි අගය ගණනය කරන්නේ කියලා. හරි එතකොට අපි බලමු ඉස්සල්ලාම අයිතම ක්‍රමයේ පදනම් කරගෙන කොහොමද මේකේ පිරිවැය සහ ශුද්ධ උපලබ්ධි අගය ගන්නන්නේ කියලා. ඉස්සල්ලා කාණ්ඩ ක්‍රමයට යන්න කලින් එහෙනම් අපි බලමු අයිතම් ක්‍රමයට කොහොමද මේකේ පිරිවැය සහ ශුද්ධ උපලබ්ධි අගය ගණනය කරන්නේ කියලා. අයිතම් ක්‍රමයේදී වෙන්නේ මෙහෙමයි එක එක අයිතමයට අදාළ පිරිවැය සහ ශුද්ධ උපලබ්ධි අගය වෙන වෙනම ගන්න. එක එක අයිතමයට අදාළ පිරිවැය සහ ශුද්ධ උපලබ්ධි අගය වෙන වෙනම ගන්න. එතකොට මේක බලමු කොහොමද වෙන්නේ කියලා. දැන් මේක ගානේ අයිතමේ තියෙනවා. මේ තියෙන අයිතම් තුනක්. එතකොට මේ තුනට වෙන වෙනම බලන්න ඕන. එහෙනම් ඒක ගණන දීලා තියෙනවා. ඒකක එක පිරිවැය දීලා තියෙනවා. දැන් මේ ගාන ඔයගොල්ලෝ දැක්ක ඇති. ඒකක ගණන සහ පොත්වලට අනුව භෞතික ශේෂය සහ පොත්වලට අනුව ශේෂය කියලා දෙකක් දීලා මේකේ දෙකේම අගයන් සමාන හින්දා ඔයගොල්ලෝ මුකුත් හිතන්න නැහැ. ගන්න පුළුවන් දෙකම එක සමාන හින්දා බය නැතුව ඒක ගන්න මේ විදිහටම ගන්න පුළුවන්. එතකොට ගාන දීලා තියෙනවා දැන් අපේක්ෂිත ඒක විකුණුම් මිල සහ අපේක්ෂිත ඒක විකුණුම් වියදම මෙන්න මේ වගේ දේවල් තමයි සමාන ගාන සහ ගැළපිළිවෙලදී ඔයගොල්ලන්ට වැඩිපුර මේක සස්පෙලෙන් බලන්න. එහෙනම් මේක හොඳට බලන්න. අපේක්ෂිත ඒකකයේ විකුණුම් මිල කියන්නේ තොග අයිතම එකට අපේක්ෂිත ඒකකයේ විකුණුම් මිල 28000ක්
අපේක්ෂිත ඒකකයක විකුණුම් වියදම කීයක් තියෙනවද? 10ක්. එතකොට ඒකේ සුද්ධ උපලබ්ධිය කොහොමද ගන්නෙ? විකුණුම් අපේක්ෂිත විකුණුම් ආදායමෙන් අපේක්ෂිත විකුණුම් වියදම් අඩු කරන්න ඕන. ඒ කියන්නේ 28න් 10ක් අඩු කරලා ගන්න ඕන. එහෙනම් මේ ඉතුරු 18 28න් 10ක් අඩු කරපුවාම ඉන්න 18ට තමයි අපි කියන්නේ සුද්ධ උපලබ්ධිය ගේනවා. සුද්ධ උපලබ්ධියගේ එකකට කීයද ඒකේ? එකට අදාළව 18යි. ඊට පස්සේ item දෙක පිරිවැය තියෙනවා 15000 සුද්ධ උපලබ්ධියගේ. එතකොට අපිට කීයක් ගන්න පුළුවන්ද? අපේක්ෂිත විකුණුම් මිලේ අපේක්ෂිත විකුණුම් වියදම් අඩු වුණාම 21න් 8ක් අඩු වුණාම කීයද එතකොට සුද්ධ උපලබ්ධියගේ එන්නේ? 13ක් එනවා. 13යි. ඊට පස්සේ item 3 පිරිවැය එකකේ 15යි අපේක්ෂිත විකුණුම් මිල 21ක් සහ අපේක්ෂිත විකුණුම් වියදම 7යි. එතකොට 21කින් 7ක් ගියාම කීයද? 14යි. නම් 14 දානවා මෙතන. එතකොට දැන් පේනවා පිරිවැය අපි එකකට ගත්තා. සුද්ධ උපලබ්ධියගේ එකකට ගත්තා. හරිද? දැන් අපි මේ ගණන් දෙක දාගන්න ඕන. දැන් පිරිවැයට අනුව මුළු තොගේ ගන්නවා. ඒකේ එකින් එකට පිරිවැය අනුව ගන්නවා. එකින් එකට සුද්ධ උපලබ්ධියගේ අනුව ගන්න. එතකොට පිරිවැය අනුව ගන්න විදිය තමයි මම දැන් පෙන්නන්න. මේකට අනුව ගන්න විදිය 2000 වැඩි කිරීම 20 කියන්නේ 40000යි. 3000 වැඩි කිරීම 15 කියන්නේ 60000යි. 3000 වැඩි කිරීම 15 කියන්නේ 60000යි. හරිද? එතකොට මේක 18 වැඩි කිරීම 2000 36000යි. 13 වැඩි කිරීම 3 39,000යි. 14 වැඩි කිරීම 3000. එතකොට මේ තියෙන්නේ පිරිවැයට අදාළ වෙන පොත්තගේ පිරිවැයට අදාළ වෙන අපිට අගේ මේ සුද්ධ උපලබ්ධියගේ කියන අගය. හරිද? එතකොට දැන් මේ දෙකෙන් අඩු එක තමයි අපි ගන්න ඕනේ. ඒ මේ දෙකෙන් පිරිවැය තමයි අපි ගිණුම්ගත කරන්න ඕනේ. පිරිවැය සුද්ධ උපලබ්ධියගේ කියන එක දැන් හඳුනාගත්තා. මේ දෙක තමයි. එතකොට මේ භාණ්ඩ තුගේ පිරිවැය කීයද? මේ තියෙන 40000 60000 60000 1,20,000යි. 40000 කියන්නේ 1,60,000යි. සුද්ධ උපලබ්ධියගේ එතකොට ඔක්කොම කීයක් වෙනවද? 1,17,000යි. 1,60,000යි පිරිවැය ආවේ සුද්ධ උපලබ්ධියගේ ආවා 1,10,000. එතකොට මං ගිණුම් තබද්දී මං දාන්න ඕන හැමතිස්සෙම මගේ තෝගේ ආගේ කීයක් විදියටද? 1,17,000. මොකද පිරිවැයට වඩා අඩුයි. දැන් ඒ පිරිවැයට වඩා අඩු එක අපි බලමු දැන් කොහොමද ඉස්සරහට දැන් සුද්ධ උපලබ්ධියගේ කියන එක අපි ඉගෙන ගත්තා. කොහොමද එතකොට දැන් මේ පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධියගේ අඩුයි. එතකොට අපි තෝගේ වියදම පිළිදෙල දාන්න. ඉතින් ඒක මම ඉස්සරහට මේ වීඩියෝ එක ඉස්සරහට කරනවා. එතකන් දැනට මේක ඉගෙන ගන්න. අපි දැන් මොන ක්‍රමයේද කරන්නේ? අයිතම් ක්‍රමය. අයිතම් ක්‍රමයේ අනුව අපි දැන් තෝගේ පිරිවැය ගත්තා. සුද්ධ උපලබ්ධියගේ ගත්තා. එහෙනම් මේ ක්‍රමයෙන් තමයි අයිතම් ක්‍රමයෙන් දැන් ඕගොල්ලෝ දන්නවා කොහොමද පිරිවැය ගන්නෙ සුද්ධ උපලබ්ධියගේ ගන්න එක. ඉතින් මේක ගිණුම් තබන විදිහ මේ ගාන තිබර ප්‍රශ්නයක් විදිහට තාම ඔයාලා දන්නේ නැහැ කොහොමද මේක ගිණුම්ගත කරන්නේ කියලා. ඉතින් ඒක අපි මේ පාඩම ඉස්සරහට කරනවා. ඊට පස්සේ අපි ඊළඟ ක්‍රමය මොකක්ද? අයිතම් ක්‍රමය කරාට පස්සේ කාණ්ඩ ක්‍රමය. ඉතින් දැන් බලමු කොහොමද කාණ්ඩ ක්‍රමය යටතේ මේක හොයාගන්නේ කියලා. හරි දැන් අපි කලින් එකේ අපි හිතුවා කොහොමද අයිතම ක්‍රමය යටතේ හදන්නේ කියලා. දැන් අපි කාණ්ඩ ක්‍රමය යටතේ හදනවා. කාණ්ඩ ක්‍රමයට කියන තව නමක් තමයි සමස්ත ක්‍රමය. කියන්නේ මේ තොගේ ඔක්කොම එක කාණ්ඩයක් විදිහට සලකලා අපි දානවා. නැත්තම් එක සමස්ත තොගයක් විදිහට. දැන් මේකේ දැන් ගානට අනුව තියෙන එක කාණ්ඩය. හරිද? දැන් අපි හිතමු ABC කියලා කාණ්ඩ තුනක් තියෙනවනේ. මේ කාණ්ඩ තුනට වෙන වෙනම හොයන්න ඕන. හරිද? මේ විදිහට. ABC කියලා කාණ්ඩ තුනක් තිබ්බොත් ඒ කාණ්ඩ තුන නැවත බෙදනවා නම් 1 2 3. මේ කාණ්ඩෙන් නැවත බෙදනවා නම් 1 2 3. එතකොට මෙන්න මේ කාණ්ඩක වෙන වෙනම හොයන්න ඕන. වෙන වෙනම හොයන්න ඕන. දැන් ගොඩක් දුරට විභාගෙදී ඉන්නේ
මෙන්න මේ වගේ එකක් කාණ්ඩ ක්‍රමයට ගන්න කියන්නේ මෙන්න එතකොට මෙන්න මේ ඔක්කොම එකක් කියලා. මෙන්න මේ ඔක්කොම එකක් කියලා අනුමාන කරලා කර මේ තොගේ පිරිවැය හොයන එක තමයි කියන්නේ කාණ්ඩ ක්‍රමය අනුව තොගේ පිරිවැය ගන්නවා කියලා. හරි දැන් අපි බලන්නේ කොහොමද කාණ්ඩ ක්‍රමය අනුව තොගේ පිරිවැය ගන්න කියලා. හරි ලේසි කාණ්ඩ ක්‍රමය මම කියන්නේ ඔක්කොම එකක් කියලා අනුමාන කරලා ගන්න. එතකොට මම දැන් ගන්නවා මේ තොග ඔක්කොගේම එකතුව ගන්නවා. හරිද? 2000 3000 810 පිරිවැය කියලා ඔක්කොම 20යි 15යි 15යි කියලා 20යි 15යි 30යි 50යි සුද්ධ උපලබ්ධියගේ දැන් අපි කලින් ගන්න කිව්වා මම කොහොමද සුද්ධ උපලබ්ධියගේ ගන්න එක දැන් මම අරගෙන ඉතින් 18යි 13යි 14 මේ ඔක්කොම එකතු කරලා ගන්න. සුද්ධ උපලබ්ධිය කියනවා අපිට 45ක්. එහෙනම් අපේ පිරිවැය 50යි සුද්ධ උපලබ්ධියගේ 45. එතකොට පිරිවැයට අනුව අපි ගමු එහෙනම් තෝකේ පිරිවැයට අනුව අපිට තෝකේ එනවා 45000ක්. පිරිවැයට අපිට අනුව 45000. ඒ වගේම දැන් බලමු සුද්ධ උපලබ්ධියකට අනුව අපිට දැන් කීයක් එතකොට 8000 වැඩි කරන්න ඕන 45. එතකොට අපිට සුද්ධ උපලබ්ධියගේ අනුව ගත්තොත් අපිට එනවා 36000. කියන්නේ පිරිවැය 45000යි පිරිවැය 45000යි අපේ සුද්ධ උපලබ්ධියගේ 36000. එහෙනම් අපි දැන් බලමු දැන් ඔයාලා දන්නවා කොහොමද පිරිවැය හොයන්නේ කියලා. ඒ වගේම සුද්ධ උපලබ්ධියගේ හොයන්න කොහොමද කියලා දන්නවා. කාණ්ඩ දෙකෙන් අයිතම් ක්‍රමය යටතේ ඒ වගේම කාණ්ඩ ක්‍රමය යටතේ. දැන් බලමු කොහොමද මෙන්න මේ දෙක පිරිවැයට යන එක වෙලාවකට මේ ගාන සුද්ධ උපලබ්ධියක වෙන්නේ. කියන්නේ පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධියගේ අඩු වුණොත් කොහොමද ඒව ගිණුම් වල දාන්න කියලා දැන් බලමු. එතකොට අපි ඒව ගිණුම් වල වියදමක් විදිහට හඳුනා ගන්න ඕන. එහෙනම් අපි පාඩමේ ඊළඟ කොටසට යමු. තොගේ කොහොමද වියදමක් විදිහට හඳුනාගන්නේ කියලා. දැන් අපි බලුවා කොහොමද තොගේ සුද්ධ උපලබ්ධියගේ සහ පිරිවැය ගණනය කරන්නේ කොහොමද කියලා කාණ්ඩ පදනම සහ අයිතම පදනම යොදාගෙන. දැන් අපි බලමු අපේ ඊළඟ අනුමාත්‍රකාව. ඊළඟ අනුමාත්‍රකාව වෙන්නේ තොග වියදමක් ලෙස හඳුනා ගැනීම. දැන් අපි මොකද කරේ? පිරිවැය හඳුනාගත්තා. ඒ වගේම සුද්ධ උපලබ්ධියගේ කියන එක හඳුනාගත්තා. දැන් අපි මේ දෙක හඳුනාගත්තට පස්සේ තොගෙහි තියෙනවා නම් වියදමක් ඒක හඳුනා ගන්න ඕන ක්‍රමයක් තියෙනවා. අපි එහෙනම් බලමු මේ මොකක්ද කියලා. තොග විකුණු ලැබුව විට විකුණුව තොග සම්බන්ධයෙන් පොත්වල පවතින අගය හෙවත් ධාරණාගය විකුණු ලැබූ කාලයට අදාළ වියදමක් ලෙස හඳුනාගත යුතුය. තොගෙහි අගය සුද්ධ උපලබ්ධි අගයට අගය දක්වා කපාහල විට ඒ මගින් ඇතිවන ලාභය හා ඒ වගින් ඇතිවන අලාභය අදාළ කාල පරිච්ඡේදයේ වියදමක් ලෙස ඇතුළත් කළ යුතුය. ඕකෙන් කියන්නේ මෙහෙමයි. දැන් අපි දන්නකො අපි විකුණුම් ආදායම යටි විකුණුම් පිරිවැය කියලා අඩු කරනවා නේද? දැන්ටමත් ආදායම් ප්‍රකාශ පිළිවෙල කරන්න දන්න ඕගොල්ලෝ අර විකුණුම් පිරිවැය කියලා අඩු කරන්නේ මොනවාද? අපි විකිණීමට ඉදිරිපත් කරපු තොගේ. ආයේ ඒක අපි අඩු කරන්නේ කුමක් විදියටද? තොගේ පිරිවැයක් විදියට තමයි අඩු කරන්නේ. විකුණුම් වලින් අර විකුණුම් පිරිවැය අඩු කරන්නේ තොගේ නිසා අපි දරපු වියදමක් වශයෙන්. එහෙනම් ඒක තමයි කියන්නේ පොත්වල පවතින අගයවත් ධාරණාගය විකුණු ලැබූ කාලයට අදාළ වියදමක් ලෙස හඳුනාගත යුතුයි. අන්නේ වියදමක් ලෙස හඳුනාගෙන තමයි අපි අර විකුණුම් පිරිවැය කියලා විකුණුම් යටින් අඩු කරන්නේ. එතකොට විකුණුම් පිරිවැය කියන්නේ අර අපි තොගය විකුණුවපු තොගයට අදාළ වුණු තොගේ වියදමට තමයි කියන්නේ විකුණුම් පිරිවැය කියලා. එතකොට තව එකක් තියෙනවා. අපේ ආයතනයේ දැන් තියෙන තොගේ පිරිවැයක් තියෙනවා, සුද්ධ උපලබ්ධි අගයක් තියෙනවා. එතකොට මෙන්න මේ දෙකෙන් අඩු වගේ තමයි අපි හැමතිස්සෙම ගිණුම් ගත කරන්න ඕනේ. ඒ කියන්නේ තොගේ සුද්ධ උපලබ්ධි අගය හා තොගේ පිරිවැය යන දෙකෙන් අඩු වගේ. බැරි වෙලා හරි පිරිවැයට වඩා තොගේ සුද්ධ උපලබ්ධි අගය අඩු වගයක් ගත්තොත්
අන්න එතනදී අපි තොගේ වියදමක් විදියට හඳුනා ගන්නවා. ඒක අපි බලමු දැන් කොහොමද ගාණක් ඇසුරින් හඳුනා ගන්න කියලා. එතකොට ඔයගොල්ලන්ට තවත් තේරෙයි කොහොමද මේ සුද්ධ උපලබ්ධිය හා පිරිවැය යන දෙකෙන් අඩු වගේ සටහන් කරන්නේ කොහොමද? වියදමක් විදියට සටහන් කරන්නේ කොහොමද කියලා ඔයාලට දැන් ගොඩක් තේරෙයි. උදාහරණේ චිත්‍රපට නිපදවන අශේන් සමාගම අවසාන තොග පිරිවැයට ලක්ෂ 3යි. සුද්ධ උපලබ්ධියගේ 2,20,000යි. ඊට පස්සේ අනෙකුත් තොරතුරු දීලා තියෙනවා ආරම්භක තොගේ ලක්ෂයක්, විකුණුම් ලක්ෂ 3ක්, ගැනුම් පිරිවැය ලක්ෂ 4යි. ඉතින් දැන් අපි බලමු කොහොමද මෙන්න මේ කියන දේවල් අපේ අවසාන ගෙනුම් වල දාන්න කියලා. දැන් ඕගොල්ලෝ කාණ්ඩ ක්‍රමයට සහ සුද්ධ උපලබ්ධිතාවගේ ඕගොල්ලෝ දැන් කාණ්ඩ ක්‍රමයේ සහ ඊතන් ක්‍රමයේ යටතේ තොගේ පිරිවැය ගන්න දන්නවා. ඒ වගේම සුද්ධ උපලබ්ධියගේ ගන්න දන්නවා. ඉතින් දැන් ඕගොල්ලෝ දැනගන්න ඕනේ මේ දෙක අරගෙන කොහොමද අපි අවසාන ගිණුම් වල පෙන්වන්නේ කියලා. දැන් ඒකට තමයි දැන් මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හරි දැන් අපි බලමු කොහොමද මේ තොගේ වියදමක් විදිහට හඳුනාගන්නේ. කියන්නේ පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධියගේ අඩු නම් මතක තියාගන්න LKS දෙකේදී හැමතිස්සෙම කියන්නේ තොගේ ගිණුම් ගත කරද්දී අවසාන තොගේ ගිණුම් ගත කරද්දී පිරිවැය සහ සුද්ධ උපලබ්ධිය යන අගයන් දෙකෙන් අඩු වගේ තමයි ගිණුම් ගත කරන්න ඕන. ඉතින් මේ අගයන් දෙකෙන් තොගේ පිරිවැය අඩුයි නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට දාන්න පුළුවන්. ඒ කියන්නේ අගතොගේට ඒ විදිහට ආදායම් ප්‍රකාශය අගතොගේ විදිහටත් ඒ ගාන දාන්න පුළුවන්. ඒ ගානම මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කම් වලත් දාන්න පුළුවන්. හැබැයි පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධියගේ අඩු වුණොත් ඒක කරන වෙනස් විදියක් තියෙනවා. දැන් අපි බලමු කොහොමද කරන්නේ කියලා. එතකොට ගානේ දීලා තියෙනවා දැන් තොගේ පිරිවැය ලක්ෂ 3ක් කියලා. ඒ වගේම සුද්ධ උපලබ්ධියගේ 2,20,000. එතකොට මේ දෙකේ වෙනස 80,000යි. වෙනස 80,000. දැන් බලමු කොහොමද දාන්නේ කියලා. එතකොට ගානේ තව දීලා තියෙනවා ආරම්භක තොගේ කියලා ලක්ෂයකුත්. ඒක දාගන්නවා දැන් මම ආදායම් ප්‍රකාශය. ඔයගොල්ලෝ මේක හොඳට බලන්න කොහොමද කරන්නේ කියලා. ආදායම් ප්‍රකාශයට දැන්ම ආරම්භක තොගේ ලක්ෂයයි. විකුණුම් තියෙනවා ලක්ෂ 3ක්. ගැනුම් තියෙනවා ලක්ෂ 4ක්. හරිද? ගැනුම් තියෙනවා ලක්ෂ 4ක්. දැන් මොකද කරන්න ආදායම් ප්‍රකාශයේ ආරම්භක තොගේට ගැනුම් එකතු කරලා මම දැන් පල්ලෙහාට ගන්නවා. හරිද? ඊට පස්සේ තමයි වැදගත්ම කොටස තියෙන්නේ. හරිද? හොඳට බලා ගන්න. දැන් මෙතන තියෙන ආදායම් ප්‍රකාශ අගතොගේ කියලා. අගතොගේට අපි දාන්න ඕන මෙන්න මේ පිරිවැය අගය. හොඳට මතක. අගතොගේට දාන්න ඕන පිරිවැය. පිරිවැය තමයි මෙන්න මෙතනදී අගතොගේට දාන්න. පිරිවැය කීයද? ලක්ෂ 3යි. එතකොට මේකේ ලක්ෂ 5යි ලක්ෂ 3 අඩු කරලා දැන් අපිට විකුණුම් පිරිවැය ගන්න පුළුවන් ලක්ෂ 2යි කියලා. හරි එතකොට දල ලාභ අපිට ආව ලක්ෂය. දැන් ඊළඟ එක හොඳට මතක තියාගන්න. දැන් මොකද කරේ? අගතොගේ විදිහට අපි දැන් මෙන්න මේ පිරිවැය. හැබැයි මම කිව්වා මේකෙන් අඩු වගේ සටහන් කරන්න ඕනේ කියලානේ. පිරිවැයෙන් සුද්ධ උපලබ්ධිය කියන අඩු වගේ. දැන් මේකට අනුව සුද්ධ උපලබ්ධියගේ අඩුයි. එහෙනම් මේ 80,000 ආදායම් ප්‍රකාශයේ අපි වියදමක් විදිහට හඳුනා ගන්නවා. 80,000 ආදායම් ප්‍රකාශය අපි වියදමක් විදිහට හඳුනා ගන්න ඕනේ. එහෙනම් තොග කපා හැරීම ඒකට කියන්නේ අපි තොග කපා හැරීම. තොග කපා හැරීමේ වියදම්. එහෙනම් අපි ඒ වියදම හඳුනා ගන්නවා වෙනත් වියදම්යන්ට. එහෙනම් වෙනත් වියදම් යටතේ අපි පෙන්නනවා තොග කපා හැරීමේ වියදම් කියලා. තොග කපා හැරීම කියලා මෙන්න මේ 80,000. මෙන්න මේ 80,000. එතකොට තොග කපා හැරීම අපි වියදමක් විදිහට පෙන්වනවා. හරි. ඊට පස්සේ අපිට තව එකක් තියෙනවා. මොකද්ද? මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. එහෙනම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ තොගේ පෙන්වන්නේ කොතනද? ජංගම වත්කම් යටතේ. එහෙනම් ජංගම වත්කම් යටතේ අගතොගේ පෙන්වන්න ඕන. ජංගම වත්කම් යටතේ අගතොගේ පෙන්වන්න ඕන අර සුද්ධ උපලබ්ධිය. හොඳට මතක තියාගන්න. සුද්ධ උපලබ්ධිය කියන්නේ 2,20,000.
2,20,000 ජංගම වත්කම් යටතේ පෙන්වනවා 2,20,000. දැන් මම ආයෙ කියන්න මම කරපු විදිය මම හඳුනාගත්ත මගේ පිරිවැය ලක්ෂ 3යි ශුද්ධ උපලබ්ධියගේ 2,20,000. වෙනස 80,000යි. ශුද්ධ උපලබ්ධියගේ 80,000ක් අඩු. එහෙනම් අපි දාන්න ඕනේ ශුද්ධ උපලබ්ධියගේ. ඒක දාන්නේ මෙහෙම අගතොගේට දානවා මම පිරිවැය ලක්ෂ 3ක්. පිරිවැය තමයි ලක්ෂ 3 අගතොගේට දාන්නේ. ඊට පස්සේ 80,000 2,20,000ට ගේන්නේ මම මෙන්න මෙතන වියදමක් විදිහට පෙන්නනවා. තොග කපා හැරීම කියලා 80,000ක් වියදමක් පෙන්නනවා. අන්න එහෙමයි ගේන්නේ. ඒ කොහොමද ආදායම් ප්‍රකාශය. ඊට පස්සේ මූල්‍යදත්ත ප්‍රකාශයට මම ගේන්නේ ජංගම වත්කම් වල අගතොගේ කියලා 2,20,000 ශුද්ධ උපලබ්ධිතාගේ ශුද්ධ උපලබ්ධිතාගේ 2,20,000 තමයි මෙතනට ගේන්නේ. ඒකට දැන් ඔයාලා දන්නවා පිරිවැය ශුද්ධ උපලබ්ධියගේ ගත්තාම කොහොමද ඒක ගිණුම් තියන්න ඕන කියන ඕක තමයි අපි කතා කරේ. අර කාණ්ඩ ක්‍රමය සහ අයිටම් ක්‍රමය කියන්නේ මම කිව්වනේ මේක කරන්නේ කොහොමද කියලා ඕගොල්ලන්ට ඉස්සරහට තේරෙන්නේ කොහොමද ඉස්සරහට කරන්න යන්නේ එකෙන් කියලා. දැන් ඔයාලා දන්නවා පිරිවැය හඳුනාගත්ත මේක කොහොමද දාන්නේ කියලා. ශුද්ධ උපලබ්ධියගේ හඳුනාගත්තත් ඒක දාන්නේ කොහොමද? දෙකෙන් අඩු වගේ කොහොමද සටහන් කරන්න කියලා. හරි එහෙනම් දැන් අපි පාඩමේ ඉතුරු කොටසට යමු. හරි එතකොට අද අපේ පාඩමේ අවසාන අනුමාතෘකාව වෙන්නේ තොග සම්බන්ධයෙන් මූල්‍ය ප්‍රකාශනවල පහත සඳහන් දෑ හෙළිදරව් කළ යුතුයි. දැන් ඔයගොල්ලෝ සමහර විට ඔයගොල්ලෝ සමාගම් පාඩම ඉගෙනගෙන තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නා සමාගම් පාඩමවල සමාගම් පාඩමේ සටහන් ලියන්න ඕන. අත්‍යවශ්‍ය සටහන්. ඉතින් ඒව වල මෙන්න මේ කියන දේවල් අපි ඔප්පු කරන්න ඕනේ. ඒ කියන්නේ මේව අපි හෙළිදරව් කරන්න ඕන. ඉතින් ඒව තමයි මේ තොගේ අගය කිරීම සඳහා භාවිතා කර ගන්නා ලද ගිණුම් ප්‍රතිපත්ති හා භාවිතා කරන ලද පිරිවැය සූත්‍රය. ගිණුම් ප්‍රතිපත්තිය සහ පිරිවැය සූත්‍රය මොකක්ද කියලා අපි භාවිතා කරේ. මොකක්ද කියලා අපි තොග සටහන් වල දාන්න ඕන. ආයතනයේ විසින් කාණ්ඩගත කරන ලද පරිදි එක් එක් තත්ත්වයේ තොග වටිනාකම් සහ මුළු තොග වටිනාකම්. තුන්වෙනි එක කාලච්ඡේදයේ වේදමක් ලෙස හඳුනාගත් කොටස. ශුද්ධ උපලබ්ධියගේට තොග ගණනයේදී වර්ෂය තුළ වේදමක් ලෙස ලියාහල ප්‍රමාණය. වගකීම් සඳහා සුරකුම්පත් නැත්නම් ඇපයක් ලෙස උකස් කරන ලද තොගවල වටිනාකම්. ඉතින් මෙහෙම මතක තියාගන්න එක හොඳයි. මොකද අපි සමාගම් පාඩම් ඉගෙන ගද්දි මෙන්න මේ තොග කියන එක ඉතාමත් වැදගත්. එතකොට තොග සටහන් අපි දාද්දි මෙන්න මේවා අපිට මතක තියෙන්න ඕන. ඉතින් මම හිතන්නේ අද මම කරපු පාඩමෙන් ලොකු අදහසක් ගත්තයි කියලා මම හිතනවා. මොකද පොඩි වේලාවකින් මම මේ දෙන්න යන්නේ ලොකු දැනුමක්. ඉතින් වීඩියෝ දෙක තුනක දෙනවට වඩා එක වීඩියෝ එකකින් දෙන එක සාර්ථකයි කියලා මම හිතනවා. හරි එතකොට අද අපි ඉගෙන ගත්ත කොහොමද LKS 2 ප්‍රමිතිය යටතේ තොග ගිණුම් කරන්නේ, ඒ පිළිබඳව වැදගත් වෙන කරුණු මොනවාද කියලා. ඉතින් මේකේ වැදගත් වෙන දේවල් ඔයගොල්ලෝ පාඩම් කරන්න. ඉතින් වැඩිපුරම ප්‍රශ්න අහන ප්‍රමිතියක් තමයි මේ LKS 2 කියන්නේ. වැඩියෙන්ම අහන ප්‍රශ්නයක් තමයි මේ LKS 2 කියන්නේ. ඉතින් අද දවසේ මම මේ වීඩියෝ ඉවර කරනවා මෙතනින්. ඔයාලා මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න, නැත්නම් මගේ දුරකථන අංකය සඳහන් වෙනවා. ඒකෙන් දාන්න. ඉතින් කලින් වීඩියෝ එකේ අපි බලපු දේවලුත් බලන්න. අපි කලින් වීඩියෝ එකේ කතා කරා ද්‍රව්‍ය පිරිවැය කරන. ඉතින් මීට කලින් පාඩමුනේ පොදුකාර පිරිවැය කරන්නේ කියන පාඩේ සමහර අය ඉල්ලලා තිබ්බා. ද්‍රව්‍ය පිරිවැය එකේ ඉතුරු එක කරන්නේ. ඒ කියන්නේ ද්‍රව්‍ය පිරිවැය කරන එකේ ඉතුරු එක තමයි FIFO සහ WAC කියන එක. ඉතින් ඒකත් මම අද කරා. ඉතින් පොඩි වෙලාවක් අරගෙන මම ලොකු දැනුමක් දුන්නයි කියලා හිතනවා. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැත් කියලා හිතනවා. නොතේරෙන තැනක් තියෙනවා නම් අනිවාර්යෙන්ම මගෙන් අහන්න. මම වලට ඕන වෙලාවක උදව් කරන්න ඇස්ති නම් මේ පොඩි කාලේ ඔයාලගේ කාලේ ප්‍රයෝග ප්‍රවේණයට අරගෙන විභාගය සඳහා සූදානම් වෙන්න.